ප්‍රායෝගික තාක්ෂණික ගැන මම මිස්ටර් මුෆි YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඔයා අන්තර්ජාලය හරහා මුදල් හොයන්න try කරන කෙනෙක් නම් පිරමීඩ කාරයන්ට අහු වෙලා අනිවාර්යයෙන් ගේමක් ගහන්න කැමති නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් යන් වීඩියෝ එකට. ගයිස් අපි අද කතා කරමු ලංකාවේ පළවෙනි වතාවට TikTok එකෙන් අන්ලිමිටඩ් views like ගන්න කොහොමද කියලා. ඔයාලා දකින්න ඇති YouTube එකේ මීට කලින් වීඩියෝස් ගොඩක් තියෙනවා. හැබැයි ඒ 99%කින්ම තියෙන බොරු බයිලා. හැබැයි මං අද කතා කරනවා නම් ඔයාලා TikTok එකෙන් අන්ලිමිටඩ් views like ගන්න බලන් 100%ක් ප්‍රූෆ් එක්කම මං ඔයාලා පෙන්නනවා. ඔයාලා බලන්න දකින්න ඇති Facebook එකේ එහෙම ගොඩක් අය ඇඩ් දාලා තියෙනවා මේ ගැන. මෙච්චර TikTok views 1000ක් රුපියල් 500 සෙල් කරනවා, like 1000 රුපියල් 800යි 900යි ඔය වගේ තියෙනවා. මේක අද කියලා දෙන ක්‍රමයෙන් ඔයාලා අන්ලිමිටඩ් ගන්න පුළුවන්. එහෙනම් යම් වීඩියෝ එකට. මේක ඔයාලා කරන්න ඕනේ මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන link එකෙන් මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. නැත්නම් ඔයාලා Google එකේ ගහන්න fbsub.de මෙන්න මේ වෙබ්සයිට් එක කිව්වොත් එහෙම මේක බොට් නෙට්වර්ක් එකකින් රන් වෙන වෙබ්සයිට් එකක්. ඔයාලා ගිහින් මේක ඕපන් කරන්න. ඊට මෙන්න මේ TikTok කියන ඉන්ටර්ෆේස් එක ගිහින් මෙන්න මේ එකට ගිහින් උඩ තියෙන එක use කියන එක බලන්න. ඊට මං ඔයාලට මං පෙන්නන්නම් මං අලුතෙන් ක්‍රියේට් කරගත්තාම TikTok එක. මේ තියෙන මං අලුතෙන් ක්‍රියේට් කරගත්ත TikTok එක. මේක ඔයාලට පේනවා views බිංදුවයි තියෙන්නේ. ඔයාලට තියෙනවා ඔයාලගේ views like ගන්න ඕන වීඩියෝ එකට ගිහින් මෙතනින් කොපි ලින්ක් කරගන්න. ලින්ක් එක කොපි කරගෙන ඇවිල්ලා මෙතන පේස්ට් කරන්න. මේ වෙලාවේ මං views මං ගන්න හින්දා මෙතන මේ ඔයාලට ඕනේ like නම් උඩ තියෙන like button එක ඔබන්න. ඔයාලට ඕනේ views නම් මෙතන ඔබන්න, කමෙන්ට් ඕන නම් කමෙන්ට් කියන එක ඔබන්න. ඔයාලට මේ ෆේවරිට් ඕන නම් ෆේවරිට් කියන එක ඔබන්න. මං මේ වෙලාවේ මට views ඕනේ මේ views කියන බටන් එක ඔබනවා. ඊට පස්සේ මේ සක්සස්. දැන් මං ගිහින් පෙන්නන්නම් මගේ එකේ දැන් views කොච්චරක් ඇවිල්ලාද කියලා. මේ බලන්න 1267. මට තප්පරයක් ගිය. තප්පරයෙන් views 1267ක් ගත්තා. ඔය දායේ මොන ප්‍රූෆ්ද? මේ වගේම තමයි likes එහෙම වර්ක් කරන්නේ. ලයික් නම් ඔයාලට එක සැරයකට 1000ක් විතර ගන්න අමාරු. 50 50 වගේ එක සැරයකට ගත්ත හැකි. ආයේ විනාඩි 4න් 4ට ගිහින් ඔයාලට ඇති වෙනකම් views like ගන්න පුළුවන්. එහෙනම් මං හිතනවා ඔයාලා අලුත් වැඩක් ඉගෙන ගන්න ඇති කියලා, ෆ්‍රී කරන්නේ කොහොමද කියලා. එහෙනම් මතක ඇතිව අපිව subscribe කරලා අපේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.